මහා පුදුම වේදනාකාරී ජීවිත ගත කරන්න පින්වතුනි. ඔය පළවෙනි 7 දවස ගෙවෙනවා කියලා කියන්නේ. ඔය මලගිය ප්‍රාණකාරයෙකුට පින්වතුනි පුදුම වද වේදනාවක් විඳින්නේ. හේතුව පින්වතුනි සමහර එකෙක් දන්නේ නැහැ මැරුණා කියලා. මේ පණ ගියා පින්වතුනි දන්නේ නැහැ මැරුණා කියලා. මේ ගිහිල්ලා තමන්ගේ දරුවන් අත ගන්නවා පින්වතුනි අත ගන්නකොට අහුවෙන්නේ නැහැ. දැන් ඔබ හිතලා බලන්නකෝ පින්වතුනි ඔබ දවසක් ගිහිල්ලා තමන්ගේ දරුවව ගිහිල්ලා මේ බදා ගන්න හදව දරුවව. එන්න පුතේ යන්න කියලා අඬ ගන්නකොට පින්වතුනි ඔබට අහුවෙන්නේ නැහැ. ගෙදර කුස්සියේ කැම තියෙනවා පින්වතුනි ගිහිල්ලා බෙදා ගන්න හැන්දල්නකොට හැන්ද අහුවෙන්නේ නැහැ. අර බත් ටික කා ගන්න විදිහක් නැහැ. රසම කෑම පින්වතුනි. ආසාවෙන්ම හදාගත්ත කෑම. සමහරවිට ඔබ ආසාවෙන් කෑමක් හදාගෙන නාගෙන එහෙම එනකොට මල මගදී. දන්නේ නැහැ ඉතින්. කය වැහලා එතන මැරිලා. මල පෙරේතය ඉපදිලා ඉන්නවා දැන් එනවා පින්වතුනි. මලා කියලාවත් දන්නේ නැහැ. එන්නේ අරක කන්න. ඇයිලා පින්වතුනි හැන්ද අල්ලන්න හදනකොට අහුවෙන්නේ නැත්තම්. පින්වතුනි ඔබ ගාව තියෙන සත පහක දෙයක් අරයි යන්න බෑ. ඔබමයි පින්වතුනි ඒ ඉන්නේ. ඔබමයි කොහොම තේරුම් ගන්න ඕනේ? ඔබම නෙමෙයි. නමුත් ඔබමයි ඉන්නේ හේතුව මොකද්ද? මෙතන ඔබට තිබිච්ච ආසාවල් ටික එහෙම මොකද හේතුව? මේ දැන් ඉන්නේ කලින් හිටපු ඔබම නෙමෙයිද? මම කියන්නේ ඔබ කියලා එකක් අපි හදාගමු දැන්ට. මේ කලින් හිටපු ඔබ නෙමෙයිද ඉන්නේ හේතුව එහෙම කියන්නේ ඇයි? කලින් හිටපු එක්කෙනා කලින් හිටපු ජීවිතේ තිබිච්ච ඕනෑපාකම් ටික ඔක්කොම තාමත් ඔබට තියෙනවනේ. එහෙනම් පින්වතුනි මේ මරණය වුණා කියලා ඒ ඕනෑපාකම් එකක්වත් නැති වෙන්නේ නැහැ. ඒව එහෙම්මම තියෙනවා. දැන් ඔබ කල්පනා කරලා බලන්න නූල් පොටක දෙයක් අරයි යන්න බෑ. ඔය රැස් කරලා තියෙන කිසිම දෙයක් අරයි යන්න බෑ. ඔබ ওই ටික රැස් කරන් ඉන්නේ මම දන්නවා පින්වතුනි. ඔබ ওই ටික රැස් කරන් ඉන්නේ ඔය ආස්වාද විඳින්න ඕන නිසා. හරි හරි. කිසි දෙයක් අරයි යන්න බෑනේ. මේ මොකද්ද කරන්නේ ඉන්නේ ගිහිල්ලා? අනාථ වෙනවා කියන එකේ උපරිමය නේද පින්වතුනි? ඔබ ඔබගේ අනාගතයේදී දකින්න. දැකලා පින්වතුනි ඕකට පිළියමක් කරගන්න. සමහර විට පොඩ්ඩක් දුක් විඳින්න වෙයි පින්වතුනි. මොකද හේතුව මුල් කාලේ සමහර විට පින්වතුනි දර බැඳීම් තියෙනවා. ඒ තියෙන බැඳීම් නිසා පින්වතුනි සමහරට පැවිද්දකට එහෙම හිත හදාගන්න හරි අමාරු වෙයි. ස්වාමි පුරුෂයාට ආදරේ, බිරිඳට ආදරේ, දරුවන්ට ආදරේ මොනවා ටිකක් තියෙනවා. ගෙදර බැඳීම් ටිකක් තියෙනවා. සමහරට ඇවිල්ලා අඬන්න වෙයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනි මහණෙනි අඬපියව, වැළපියව, ශෝක කරපියව. හැබැයි අඬ වැළපි හරි මේ භව ගමන කෙලවර කරගන්නේ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ ප්‍රතිපදාව වඩව කියලා. සදාහටම නිදහස් නිසා. පින්වතුනි කවුරු නිසාවත් මේ ගමන ප්‍රමාද කරන්න එපා. කවුරු නිසාවත් ප්‍රමාද කරන්න එපා මේක පින්වතුනි. වගකීම් තියෙනවා නම් ඒව කරන්න කිසි ගැටලුවක් නැහැ. මං කිව්වේ මහාන වෙන්න එන්න කියලා නෙමෙයි. ඔක්කොටම මහාන වෙන්න එන්න බෑ. පුළුවන් අය කරගන්න. හැබැයි කවුරු නිසාවත් මේක ප්‍රමාද කරන්න එපා පින්වතුනි. ඔබ හිඟමනට වැන්නත් මේක ප්‍රමාද කරන්න එපා. මොකද හේතුව පින්වතුනි ඔබ හිඟමනට වැන්නත් ඔබට ජීවත් වෙන්න පුළුවන්. නමුත් ඇත්ත දෙක නැතුව ඔබට ජීවත් වෙන්න බෑ. ඇත්ත දෙක නැතුව කන් දෙක නැතුව පින්වතුනි ඔබට රූප බලන්න අදහන්න බෑ. සද්ධාහන් ආසාවෙන් හිටපු කෙනා වයසට යනවා කියලා කියන්නේ පින්වතුනි මහ පුදුම දුකක් වෙනවා. ඔබ විශ්වාස කරන්න පින්වතුනි පිට රටේ ඉන්න මිනිස්සු පිට රටේ ඉඳලා වයසට යන මිනිස්සු පින්වතුනි පුදුම දුකක් විඳින්නේ. මොකද මේ මිනිස්සුන්ට තරුණ කාලේ පින්වතුනි උපරිමයට තිබ්බ මිනිස්සු. මොකද මේ මිනිස්සු ආස්වාදයේ පිණිසම ජීවත් වෙච්ච පිරිසනේ. ඒවටම හුරු වෙලා පින්වතුනි මුළු දවසම ආස්වාදීව ජීවත් වෙන්න හදන මිනිස්සු නේ. ඒකටම හරියන්නේ නේ පින්වතුනි ඒවා ඒ රජයෙන් ඒවා දේවල් නිර්මාණය කරලා තියෙන. මේ මිනිස්සුන්ට පුළුවන් තරම් ආස්වාදයෙන් ජීවත් වෙන්න. එහෙම ඒවට හුරු වෙච්ච මිනිස්සෙක් වයසට යනවා කියලා කියන්නේ. ඔබ හිතලා බලන්න පින්වතුනි ඔය පාක්කේ කරේ මේ ඉන්න ආච්චි අම්මා කෙනෙක් කොයිතරම් පීඩාවෙන් ඇද්ද කියලා.
කතා කරන්න මිනිස්සෙක් නැහැ නේ මිනිස්සුත්. වැඩි හරියකට පිස්සු හැදෙනවා. ඔබට දහමක් තියෙනවා පින්විතනේ පිළිසරණට. දැන් මේ මිනිස්සු පල්ලියට ගියයි කියලා හිතන්න. මොකද්ද ගන්න තියෙන පිළිසරණ? පල්ලියේ තියෙනවා වරදක් කියනවා නෙමෙයි පින්විතනේ. පල්ලියේ තියෙනවා ස්වර්ගයට යන පාර. හරි දැන් ස්වර්ගයට යන්න කලින් ඉතුරු ටික ජීවත් වෙලා ඉන්නේ. අපි හිතමුකෝ පල්ලියෙන් ස්වර්ගය හදලා දෙයි කියලා. දැන් අවුරුදු 80යි. 100ෙන් මැරෙන්න තියෙන්නේ. කන් දෙක ඇහෙන්නෙත් නැහැ, ඇස් දෙක පේන්නෙත් නැහැ. දැන් පල්ලියට ගිහලා මොකද්ද බලාපොරොත්තු? ඒකයි පින්විතනේ ඔබගේ අනාගතය ගැන හිතන්න. මේ තරුණ වයසේදී හිතන්න. දැන් ඔබ මට කියන්න පින්විතනේ. ඔබට මේ කියපු ටික ඔක්කොම තේරෙනවද? ඇයි මම කියන්නේ කියලා ඔබගේ දරුවව සාසනයට බාර දෙන්නේ? මම මේ කියපු ටික ඔක්කොම අවබෝධයෙන් කියන නිසා පින්විතනේ එහෙම කියන්නේ බාර දෙන්න කියලා. ඔබ සමාජයට හිතේ අනේ අපරාධනේ. ඔබ මට කියන්න පින්විතනේ දොස්තර කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම. අපි ලංකාවේ ඉන්න එකම දොස්තර කෙනා ඉන්නේ ඒ ශාස්ත්‍රයේට. කවුරු ස්පෙෂලිස්ට් කෙනෙක්. එතුමා ඇවිල්ලා කිව්වොත් එහෙම අනේ මට පැවිදි වෙන්න ඕනේ මාව පැවිදි කරගන්න කියලා. පින්විතනේ එතුමාලා ඔපරේෂන් එකක් මට කරගන්න තිබ්බත් මම මක් කරයි. පැවිදි කරන්න. මට වැඩි කාලයක් ජීවත් වෙන්න ඒ මිනිහ හතර පයට යන්නේ මට. ඔන්න ඕක නිසා කියන්නේ පින්විතනේ කවුරු වුණත් තමන් කවුරු වුණත් ඔය තමන් හිතාගත් එකක් විතරයි ඔය ලෝකයා ඔබ උඩ තියලා තියෙන්නේ. ඔබ දොස්තර කෙනෙක්, ඔබ ඉංජිනේරුවෙක්, ඔබ ලෝයර් කෙනෙක්, ඔය ඔම කියා පින්විතනේ ඔබ උඩ තියලා තියෙන ඔබත් ඉතින් ඒක පිළි අරගෙන ඉන්නවා. ඔබ දායක සභාවේ සභාපති කියාගෙන ඉත ඔබ ඉන්නවා ඉතින්. නෝ දායක සභාවේ සභාපතිට ඇත්තන්ද වුණොත් එහෙම පින්විතනේ රූප පේනවද වෙනම දායක සභාව හරහා? ඒකයි කියන්නේ පින්විතනේ ඔබට සල්ලි තියනව හෝ නැති හෝ ඔබ උගත් හෝ නුගත් ඔය එකක්වත් බලපාන්නේ නැහැ නේ. බලපාන්නේ සාමාන්‍ය තත්ත්ව විතරයි. අනිත් ඒවා ඔක්කොම හිතින් හදාගත්ත සම්මුති. මට කියන්න ඔබ කුලගණ සමිතියේ සභාපති වුණා කියලා ඔබගේ ඇඟේ වැඩිච්ච එක කෑල්ලක් වැඩිපුර. ඒකයි කියන්නේ. ඒවා මේ සබදාහමේ දේවල් නෙමෙයි මිනිස්සු හදාගත්ත සම්මුති. ඔබට ගොඩාක් සල්ලි හම්බුණා. මොකද්ද ඔබ වැඩුණේ? ඒ කියන්නේ සබදාහමෙන් ඔකට කිසි පිළිසරණක් නැහැ පින්වතුනි. සබදාහමට අනුකූලව ගත්තට පස්සේ අපි ඔක්කොම එකයි. එහෙනම් අපි ඔක්කොටම සම ක්‍රමයක් තියෙන්නේ පින්වතුනි. අන්නේ සම ක්‍රමයේ තමයි මේ කතා කරන්නේ. ඒකයි පින්වතුනි ඔබට කොච්චර සල්ලි තිබ්බත් නූල් පොටක්වත් අරන් යන්න බැහැ. ඔබට හිඟන්නේක් වුණත් නූල් පොටක් අරන් යන්න බෑ. ඔය කොච්චර සල්ලි තිබ්බත් නූල් පොටක් අරන් යන්න බෑ. එහෙනම් ඔබ නූල් පොට අතහැරලා හිටියේ නැත්තම් පින්වතුනි ගිහිල්ලා දුක් විඳින්න නෝ නේද? අනුන් අඳින්න ආසයි නේද? එක එක જાති අඳුන් අඳින්න ආසයි නේද? එක එක ලස්සන කරාපු දාන්න. මාතෘ හොඳට ඔරලෝසු එහෙම බඳින එක જાති. පුළුවන් ඒ ඔරලෝසු අරයි. මේ කරන්න තියෙන එක්ක වයසට යන්න එපා නැත්තම් මැරෙන්න එපා පින්වතුනි. තරුණ කාලේ පවත්වාගෙන යන්න කොහොම හරි. ඔය දෙකම කරන්න බෑනේ පින්වතුනි. හිටියොත් බෝකල් ජරයෙන් විසිරේ. නැතහොත් වැඩේයි මරුමුව කුහරේ. මහන කොච්චර වටින කවිද කියලා. හිටියොත් බෝකල් ජරයෙන් විසිරේ. බොහෝ කාලයක් හිටියොත් එහෙනම් මොකද වෙන්නේ? ජරාවටපත් වෙලා හොද්දටම වයසට ගිහිල්ලා දුක් විඳිනවා. නැතහොත් වැඩේයි මරුමුව කුහරේ. එහෙම නැත්තම් මක් වෙන්න වෙනවද?
මැරෙන්න වෙනවා පින්වත. මෙමහත් ජරමර දෙදෙනා අතරේ මෙසපත් සැපයයි ගනිදෝ කවරේ. මේ ජරමර දෙන්න අතරේ දුක් විඳින ඔබ මේ විඳින ආස්වාද සැපයයි ගන්න දෙයටන් එන්නේ. පින්වතුනි කතොරට අහුවෙච්ච එක වගේ. එක්ක ජරාව එක්ක මරණය. ඔය දෙකට හිර වෙලා ඉන්නේ. ජරාවට කැමති නැති අය මක් වෙන්නද? මක් වෙන්නද? මැරෙන්න. මැරෙන්න කැමති නැති අය ජරාවටපත් වෙවි ඉන්න. මැරුණත් ජරාවටපත් උනත් ඔය ආද ඔය අසුරු කරන එකක්වත් ඔබට අසුරු කරන්න හම්බෙන්නේ නැහැ. මම ආයි කියන්න. මැරුණත් ජරාවටපත් උනත් ඔය අසුරු කරන එකක්වත් ඔබට අසුරු කරන්න හම්බෙන්නේ නැහැ. දැන් කාලයේ තියෙනවා ওই ටික අතහැරගන්න. අසුරු කර කර අතහැරගන්න. යම් කාලයක් යනවා අසුරු කරන්න බැරි. එදාට අතාරින්නත් බෑ පෙන්. එතන මොකද හේතුව කේන්තිය වැඩි හිතේ. ඕන්නම් මං කියනවට අර අසුචි වලින් ගහන ආච්චියම්මලා ඉන්නේ. සීයලා ඉන්නේ. කෑ ගහන කුණු හරප කියන කාමරෙ දෙවනත් කරන. අන්න යට වන ටිකක් කියන්න ගිහින්. පිරිකර හම්බුවේ යනකොටම. හොඳ අසුචි පාරක් හම්බුවේ මුණ පුරා යන. හේතුව වෙන්ගුදුනේ එයාට බන කියන්න බෑ දැන්. එයාට බන අහන මානසිකත්වයක් නැහැ. අධික පීඩාවක් තියෙන හිතේ. අද ඔබ මේ ඇවිල්ලා බන ටිකක් අහන්නේ වෙන්ගුදුනේ ඔබ මානසිකව සැහැල්ලුවෙන් ඉන්න මිනිස්සු නිසා. ඔබගේ අම්මත් මැරලා තාත්තත් මැරලා අයියත් මැරලා අක්කත් මැරලා ඔක්කොම ගෙදර පවුලම මැරලා වාහනයක ඇක්සිඩන්ට් වෙලා. වෙන්ගුදුනේ අපි ඇවිල්ලා කිව්වොත් එහෙම ඕක තමයි කිව්වේ. ඔහොම ඉඳ ගන්නකො බන ටිකක් කියන්න කියලා. ඔබ ආයි මේ පළාතක එන්නේ නැහැ. ඒ වෙලාවට කියන බන ඔබට තේරෙන්නේ නැහැ. ඔබ හොඳට පුහුණු කරපු කෙනෙක් නම් තේරෙයි. නැත්නම් ඒක තේරෙන්නේ නැහැ. මං කියනවා කරන්න නම් එපා. යාළු නැති වෙනවා ඔබට. යාළුවෙක් අම්ම මැරිච්ච වෙලාවට කියලා බන් ටිකක් කිව්වොත් මේ යාළුවා ආයෙ ඔබත් එක්ක කතා කරන්නේ නැහැ කවදා. අද ඔබට මේ බන ටික තේරෙන්නේ පිටින් ඔබ මානසික සුවතාවකින් ඉන්න නිසා. ඒකයි කියන්නේ මානසික සුවතාවෙන් ඉන්න වෙලාවේ ඔබට ඇස් දෙක පේන වෙලාවේ ඔබට ওই දේවල් කරන්න පුළුවන් වෙලාවේ මේකට උත්සාහ කරන්න. මේවා කරන්න බැරි වෙච්ච වෙලාවට කරන්න බෑ මේවා පිටින් පීඩාව වැඩි හිතේ. අද ඔබ ඔහොමයි සතුටින් ඉන්නේ පිටින් ඔබට මේ පීඩාවෙන් නිදහස් වෙන්න පාරක් තියෙන නිසා. මිනිස්සෙක් මරුණාට පස්සේ ගෑනු කෙනෙක් අඬන්නේ වෙන්ගතුනේ මොකුත් හින්දා නෙමෙයි. එයාට මතක් වෙන්නේ මොනවද? මිනිස්සයාද? ඈ? නෑ වෙන්ගතුනේ මිනිස්සයා කියලා එකක් නෑ ඒ හිතේ. මිනිස්සයා කියලා ඔය තියෙන්නේ වෙන්ගතුනේ මෙන්න මේ ටික. මොනවා හරි ලැබිච්ච ලාභ. නෝනා කියලා තියෙන්නේ මොනවා හරි ලැබිච්ච ලාභ වෙන්ගතුනේ. ආදරෙන් කතා කළා. ලෙඩ දුකට බැලුවා. හරි හොඳයි. මොනවා හරි වෙන්ගතුනේ. ඔය තියෙන ලාභ මොනවා හරි. තමන්ට ආස්වාදයේ දුන්න දේවල්. ඒ මනුස්සයා මැරිච්ච ගමන් වෙන්ගතුනේ. මෙයාට අහිමුනේ මොනවද? මේ ආස්වාද. ඇයි ඔච්චර දුක? වෙන්ගතුනේ ආස්වාද ආයේ ගන්න බැරි වෙන නිසා. එහෙම මේ ඔය අත්දැකීම් විඳපුවා ඉන්නව නේද වෙන්ගතුනේ? ඇත්තට මේ වෙලාවට දරන්න බැරි තරම් පපුවට වේදනාවක් කරන්නේ. ශෝකෙන් නතර වෙන්නේ නැහැ නේද? පරිදේවයට ඇවිදilla. උපායාසයටත් එනව නේද? ඇඟ දරා ගන්න බැරුව වැටෙනව නේද වෙන්ගතුනේ බිම? ඒ මොකුත් හින්දා නෙමෙයි වෙන්ගතුනේ. මෙන්න මේ ගත්ත ටික ගන්න බැරි නිසා. 3 මාසේ දාන එහෙම දුන්නාට පස්සේ මොකද වෙන්නේ? මේ ටික දෙන්න පුළුවන් කෙනෙක් ආයි මුණ ගැහෙනව නේද? අවුරුද්දේ දානෙවත් දෙයිද? අර පින්වතුනි මැරිච්ච වෙලාවේ වල දාන වෙලාවේ වලටත් පැන්න පින්වතුනි.
ඒකක්වත් බොරු නෙමෙයි. අපි දැකලා තියෙනවා පින්වතුනි. ඒ මල ගෙවල් වල පින්වතුනි දරා ගන්න බැරි වේදනාවට අන්තිමට බලට පැනලා ඔලුත් පලා ගන්නවා. 3 මාසේ දානේ දෙන්න කලින් පින්වතුනි වෙන සම්බන්ධයක් පටන් අරගෙනත් ඉවරයි. බලුකමද? ඒකට කියන්නේ බලුකමද? නෑ මේකද? අනුකම්පා කරන්න ඕනේ. තුන් මාසේ දාන වෙනකන් හිටියෙක් ගැන ගරු කරන්න ඕනේ. හේතුව පින්වතුනි බලට පැන්නේ මොකුත් හින්දන්නේ මේ මෙන්න මේ පීඩාව නිසා. හොඳට මතක තියාගන්න. පින්වතුනි ඔබට කවුරුත් ආදරේ නෑ. ඔබ නිසා ලැබෙන ආස්වාදයටයි ආදරේ. ඒක බොහොම සත්‍යයක් මේක. කවුද මේ ෆෑන් එකට ආදරේ? ඔබ ෆෑන් එකට ආදරේ ෆෑන් එකෙන් හුලං එන එකට ආදරේ. හුලං එන්නේ ෆෑන් එකට මොකද කරන්නේ? ඒකයි. ඒක විසි කරලා දාලා පින්විතනේ හුලං එන එකක් ගේනවා. මොකද ඔබට ෆෑන් එකේ නෙමෙයි අවශ්‍යතාවය තිබ්බේ. ෆෑන් එක කියන්නේ රොඩ්ඩක්. ඒකෙන් ලැබිච්ච ආස්වාදයක් තිබුණා පින්විතනේ අන්න ඒකයි මිනිසුන්ට ඕනේ. මොකද පින්විතනේ තමන්ව පවත්වාගෙන යාමක් නේ කරන්නේ. තමන්ව පවත්වාගෙන යාම උදෙසා අනිත් අයගෙන් මොනවද ලැබෙන්න තියෙන්නේ අන්න ඒ ටික ගන්නවා පින්විතනේ. කවුරුත් තව කාවත් පවත්වන්නේ නැහැ. තමන්ව පවත්වාගෙන යන එක කරන්නේ. අන්න ඒක කරගෙන යනකොට පින්විතනේ අනිත් කෙනෙක්ගෙන් ලැබිච්ච ආස්වාද තියෙනවා නම් අන්න ඒව තමයි මතක් වෙන්නේ. හෝ තව කෙනෙක්ගෙන් ලැබිච්ච බාධක තියෙනවා නම් අන්න ඒවත් මතක් කරලා. දැන් හතුර මැරිච්ච වෙලාවට මොකද කරන්නේ? හොඳ වැඩේ ඕක මැරෙන්න තිබ්බේ අද නෙමෙයි. මැරිය ඕක ආයි මැරිය තවත් මැරිය කිය මක් කරනවද? දැන් ඒ පැත්තට කියනවා පින්විතනේ. දැන් මතක් උනේ කාවද? හතුරවද නැත්නම් පින්විතනේ ආපු පීඩාවන්ද? මේ පීඩාව. ඉතින් අර මැරිච් එක ගැන හරි සතුටුයි පින්විතනේ මොකද මේ පීඩාවන් ආයෙ එන්නේ නැහැ කියලා. නමුත් තමන්ගේ කෙනා කවුරු හරි මැරුණාට පස්සේ පින්විතනේ හරි වේදනාවයි මොකද හේතුව අර ආස්වාද ආපහු ගන්න බැරි නිසා ඒ කෙනා. ඒක තමයි පින්විතනේ සාමාන්‍ය විදිය. එහෙනම් ඔබ හොඳට තේරුම් ගන්න පින්විතනේ. ඔබට කවුරුත් නැහැ. දැන් කරගත්තොත් විතරයි. කොච්චර ආදරේ වුණත් ඔබට කවුරුත් නැහැ පින්විතනේ. ඔබගේ දරුවා කොච්චර ආදරේ වුණත් පින්විතනේ ඔබ මැරිලා ගියාට පස්සේ නූල් පොටක්වත් දෙන්න බෑ දරුවට. ඔබගේ දරුවා ඔබට කොච්චර ආදරේ වුණත් පින්විතනේ ඔබ ඔබ වයසට ගිහිල්ලා ඔබගේ ඇස් දෙක පේන්නේ නැති වුණාට පස්සේ පින්විතනේ රූප පෙන්වන්න බෑ ඔබගේ දරුවාට. ඒ කියන්නේ ඔබට දුක් විඳින්නම වෙනවා කියලා තේරෙන්නේ නැද්ද? එහෙනම් මේ භද්‍ර යවුවනේ මේ තරුණ කාලේදී තාම ඔබට අවුරුදු 60ක් නුන්නේ නැහැ නේද? මේ කාලේදී වීරිය කරන්න. මොකටවත් මේ සම්මා ආජීවයෙන් ජීවිතය ගෙවන්න. ඒ කියන්නේ පින්වතුනි මෙන්න මේ කාරණාව තේරුම් ගන්න. මේක තේරුම් අරගෙන මේකෙන් නිදහස් වෙන්න. ඒක කරගත්තේ නැත්නම් ඔබ පරදිනවා. එදාට අපි කාටවත් උදව් කරන්නත් බෑ. ඔබගේ දුවා දරුවන්ට උදව් කරන්නත් බෑ. ඔබට උදව් කරගන්නත් බෑ. අන්න ඒක තමයි පින්විතනේ නියම අනාථත්වය. කිසිම පිළිසරණක් නැති කෙනෙක් බවට පත් වෙනවා. ඒක නිසා දැන් මේ රැකවරණය ලබන්න හැම කෙනෙක් මේ රැකවරණය ලබන්න පින්වතුනි හදාගන්න පුළුවන් ක්‍රමවේදයක් හදාගන්න. මේක මුළු ලෝකෙටම කියන්න ඕනේ කාරණාව. මුළු ලෝකෙම මිනිස්සු ලංකාවට ඇවිල්ලා මේ අහල පහල ජීවත් වුණත් එක අපිට එක නැගලා හරි කමන්නේ ජීවත් වුණත් කමන්නේ. හැමෝටම ගැලවෙන්න තියෙන්නේ ඔන්න ඔතන. ලොකු පිරිසකට ගැලවීමක් නැතුව පින්වතුනි විනාශ වෙලා යනවා.
නමුත් ඔබට ගැළවීමක් තියෙනවා. ඔබ මහ පුදුම වාසනාවන්තයි. පින්වතුනි ඔබට මේ කියන ටික ඇහෙනවනේ. මේ කියන ටික අහලා පින්වතුනි ඔබ ඔබගේ මේ රැකවරණය හදා ගන්නවා නම් ඔබ කොයිතරම් වාසනාවන්ත වේද කියලා හිතලා බලන්න. අනිත් එක දැන් ඔබ කාලයක් හිටියනේ පින්වතුනි මේ සැප විඳ විඳ. මතිද? ඔන්න භාග්‍යවතුන් වහන්සේ පින්වතුනි හරි ලස්සන කතාවක් කියනවා. ඒක මිනිස්සෙක් ඒ පළාතේ තියෙන රසවත්ම අඹ තියෙන අඹ ගහේ නැගලා අඹ කනවා. තව මිනිස්සෙක් ඇවිදින්න පින්වතුනි ඒ මනුස්සයාට අඹ ගහට නැග ගන්න බැරි නිසා ඒ මනුස්සයා පින්වතුනි යට ඉඳගෙන අඹ ගහ කපනවා. භාග්‍යවතුන් වහන්සේ අහන්නේ දැන් අඹ කෑව නේද කාලයක්? අඹ රසයි තමයි. දැන් කාලයක් කෑවනේ. රසයි කියලා අර මිනිහා ගහ කපන කම්ම ගහ උට වෙලා හිටියොත් මොකද වෙන්නේ? ගහත් එක්ක කඩා වැහැලා මැරෙන්න වෙනව නේද පින්වත? එහෙනම් ඊට කලින් ගහෙන් බහින්න ඕනේ නැද්ද? තර්කයක් නැහැ අඹ රසයි. තර්කයක් නැහැ පින්වතුනි ආස්වාදයක් තියෙනවා. භාග්‍යවතුන් වහන්සේම දේශනා කළා තියෙනවා. මහණෙනි ආස්වාදයක් නැත්තම් මේ ලෝක සත්‍ය සසරේ සැරිසරන්නේ නැහැ කියලා. ආස්වාදයක් තියෙනවා, පිළීමක් තියෙනවා. පිළීමෙන් නිදහස් වීම කියන එක ආස්වාදයි. ආස්වාදය කියලා වෙනම එකක් නැහැ. පිළීමෙන් නිදහස් වීම කියන එකක් තියෙනවා. ඒක ආස්වාදයි. දැන් ඔබ වැළඳුවා නේද පින්වතුනි කාලයක් අඹ? දැන් අඹ ගහක් කපන්න යන්නේ. ඔබට ඒක තේරෙනව නැහැ. දැන් බහින්න නැතුව හිටියේ. ඕකෙන් පල්ලට ඇහලා මැරෙන්න වෙනවනේ. ඒකයි මතක් කරන්නේ. තරුණ දරුවනේ දැන් ඔය අඹ කෑවේ. ඇති තෑක් කෑවේ දැන්. අවුරුදු 20යි 30යි 40ට තරුණයි කියලා කියමුකෝ හා. මේ අඹ කෑවේ. එක එක જાතියේ පංචකාම ආස්වාද වින්දේ හරි ඔක්කොම හරි. දැන් බුද්ධිමත් වෙන්න. ගහ කපන්න හදන්නේ. ඔකෙන් බහින්න ඉක්මනට. තව ලස්සන උදාහරණයක් තියෙනවා. බලන්න පිටුදිනේ මේ වැය තියෙන මේ තර්ක හොඳට ඔබ ඔලුවට ගන්න. නිකන් මේ ලස්සන තර්ක භාග්‍යවතුන් වහන්සේ හරි ලස්සන තර්ක දේශනා කරලා තියෙනවා. ඒක නෙමෙයි. ඔබගේ ජීවිතයට ගන්න එක තර්කයක් ගන්න ජීවිතයට. ගත්තොත් ඔබ වෙනස් වෙනවා. ඔබගේ ජීවිතේට මහ පුදුම වාසනාවන්ත කාලයක් උදා වෙනවා. මොකද මේ ධහම තේරෙන්න නිසා පිටුදිනේ අපිට තේරෙනවා ඔබ හිතන් හිටියට ඔය මූණ ඔබේ කියලා එහෙම එකක් නැහැ කියලා. ඔය මූණවත් ඔබේ නෙමෙයිනේ පිටුදිනේ. ඔය හිතවත් ඔබේ නෙමෙයි පිටුදිනේ ඔබ කියලා ඒකුත් නැහනේ. ඒකත් ඔබට හිතන එකක් විතරයි නෝ හිතට. අත්තාහි අත්තනෝ නත්තිනේ පිටුදිනේ අන්තිමට. පුත්තාමත්ති ධනම්මත්ති ඉතිබාලෝ විහඤ්ඤති. අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ තන. මට දරුවෝ ඉන්නවා මට දේපොළ තියෙනවා වතු පිටි ඉඩ කඩන් තියෙනවා කියලා මෝඩයා මෝග පුරුෂයා හරි සතුටින් ඉන්නවා මට අහවල් දේවල් තියෙනවා මං හොඳ ආස්වාදයෙන් ඉන්නවා ආදි වශයෙන්. නමුත් අත්තාහි අත්තනෝ නත්ති පින්වතුනි තමන්ට තමන්වත් නැහැ. හේතුව තමන් කියලා එකකුත් නැතිකොට. දැන් දහමන්ට අනුව දන්නව නේද තමන් කියලා එකක් නැහැ කියලා. ඒක නිකන් හිතෙන එකක් විතරයි කියලා. අවිද්‍යාව තෘෂ්ණා නිසා හිතෙන හැඟීමක්. ಜಾති අවස්ථාව. තමන්ට තමන්වත් නැත්තම් දරුවෙක් කියලා එකක් මොකද්ද තියෙන්නේ? වස්තුව තියනවා කියලා මොකද්ද ඔය හිතන් ඉන්නේ? ඔබ ඔය මූණ වෙනුවෙන් දින්නේ මං තාම තරුණයි මේ මූණ ලස්සනයි ඒක නිසා තව ටික කලක් ඉන්නවා.
ඒක නිසාද ඔබට ඉන්න හිතෙන්නේ. මං තාම පොඩි. ඒ කියන්නේ මොකද්ද පොඩි? මේ කය තාම පොඩි. තව මේක ලොකු වෙනකන් ඉන්න ඕනේ කියන්නේ. මේ කය තමයි මං. මේක තාම පොඩි. තව ලොකු වෙනකන් ඉන්න ඕනේ. තාම මං කසාද බැන්දෙත් නැහැ. අමතක කරන්න එපා. අත්තහි අත්තනෝ නත්ති. කුතෝ පුත්තෝ කුතෝද. ඕකේ මම කියලා එකක්වත් නැතිකොට. ඕකේ පුතෙක් හොයන්නේ. භාග්‍යවතුන් වහන්සේ තව ලස්සන උදාහරණයක් දෙනවා. ඔව් මේව අරගෙන මේ උපහැරණෙත් අරගෙන ඔබගේ ජීවිතයට දාන්න. එතකොට හරියි. ඒක මිනිස්සෙක් වෙනුතනේ අන්ධකාර ජීවිතේ මේ හරි අඳුරයි දැන්. ඒ අන්ධකාර ජීවිතේ වෙනුතනේ ආලෝකමත් කරන්න. හුලුවත් තප්පත්තු කරගන්න. හුලුවත්ත කියන එක දන්නවනේ මම. හුලුවත්ත පත්තු කරගන්න. දැන් හරි. හුලුවත්ත පත්තු කරගත්ත. අන්ධකාරයෙන් හිටියේ. හුලුවත්ත පත්තු කළා. දැන් ආලෝකමත්. දැන් ඔබ පත්තු කරයි යනවා. දැන් ආලෝකය දීලා තියෙන්නේ. ටික වෙලාවක් යනකොට මොකද වෙන්නේ? දැන් හුලුවත්ත ඇවිල්ලා දැන් මක් වෙන්න දෙන්නේ? දැන් ඔය හුලුවත් අන්තිම කෙරවලටත් ඇවිල්ලා තියෙන්නේ. ඕක අතෑරියේ නැත්තම් මක් වෙනවද? පිච්චෙනවා. හුලුවත් තේරෙන්නේ නැත්තම් සිගරට් එකක් ගැන ගන්නකො එතකොට තේරෙයි. සිගරට් එක නැත්තම් සිගරට් එක නම් අර මොකද්ද ෆිල්ටරේ පත්තු වෙන්නේ නැතුව ඇතිනේ. අපි ගමුකෝ බීඩි කොටයක් ගන්න බීඩි කොටයක්. සුරුට්ටුවක්. දැන් සුරුට්ටුව හරි ආස්වාදයි කියලා පින්විතනි දැන් සුරුට්ටුව බීගෙන යනකොට දැන් අන්තිමේකේදී අතාරින්නේ නැද්ද පින්විතනි මොකද කියන්නේ අලු ටිකෙන් අල්ලන් ඉතුරු ටික බොනවද අතාරින්නේ හිතෙන්නේම නැද්ද පින්විතනි දැන් අතාරියේ නැත්තම් මොකද වෙන්නේ තොල පිච්චෙනව නේද පින්විතනි ඒකයි කියන්නේ පින්විතනි කොච්චර ආස්වාද වුණත් හරි ඔක අතාරියේ නැත්තම් පිච්චෙනවා බලන්න භාග්‍යවතුන් වහන්සේ නමක් මේ දේවල් දේශනා කරන්නේ ඇයි කියලා පින්වතුනි. දැන් ඔබ කියනවානේ මහා කාරුණිකයන් වහන්සේ උන්වහන්සේට තරම් කරුණාවක් කාටවත් තිබුණේ නැහැ මහා කාරුණිකයි ආද. ඇයි උන්වහන්සේ ඔය මහා කාරුණික? උන්වහන්සේ මේ සත්‍ය දැකලා නේ පින්වතුනි ඔය ටික දේශනා කරන්නේ. මේ මිනිසුන්ට මේ යහපත පෙන්වලා දෙන්න මෙන්න මෙහෙම දෙයක් තියෙනවා මෙන්න මේක කරන්න කියලා පෙන්වන්නේ. පින්වතුනි ආලෝකේ ආවට කමක් නැහැ. දැන් ඉතින් ඔක අතාරින්න පින්වතුනි. නැත්තම් පිච්චෙනවා. අම රසයි තමයි පින්වතුනි. ඔක අතාරේ ඔකෙන් ගහෙන් බහින්න පින්වතුනි දැන්. දැන් කාලය ගහේ ඉන්නේ. කෑවනේ ඔක්කොම හරිනේ දැන්. බලන්න ඉතින් ඔබ ගහෙන් වැල්ලා මලේ නැහනේ පින්වතුනි. කී දෙනෙක් ඔය අඹ කකා ඉන්නකොට ගහෙන් වැල්ලා මලාද? ඔබ ගහෙන් වැල්ලා මලේ නෑනේ. ඔබට තාම chance එක තියෙනවනේ ඔය ගහෙන් බහින්න. දැන් ඔබ බලන් ඉන්නේ පින්විතනි ගහ පල්ලේ වැටිලා මැරෙන්නද? එහෙම නැත්නම් ගහ කපද්දි වැටිලා විනාශ වෙන්නද? ඔය දෙකෙන් එකකට මුහුණ දෙන්න වෙනව නේද? තව ටිකක් හිටියොත් එහෙම. මොකද ගහ කපනවා පින්විතනි. දැන් මම මේ ටික ඔබට කියන්නේ ඇයි? අද දහම් සාකච්ඡාවක් කරන්න හින්දාද? නැහැ මම රස්සාවක් නෙමෙයි මේ කරන්නේ. රස්සාවට බන කියනව නෙමෙයි මේ පින්වතුනි. මේ ප්‍රകൃතිය. රස්සාවට බන කියනවා නම් කරන්න තියෙන පින්වතුනි ආව මොන හරි බන ටිකක් කිව්වා ගියා. ඒක නෙමෙයි යෝනේ. මේ ප්‍රകൃතියක් කතා කරන්නේ අපි. මේ වෙලාවේ ඔබගේ පුණ්‍ය ශක්තියට ඇදෙන කොටසක් මේ කතා කරන්නේ පින්වතුනි. මේක කියන්න තියනවා කියලා හිතාගෙන ආපු කාරණාවක් නෙමෙයි මේ. මේ වෙලාවේ ඔබගේ පුණ්‍ය ශක්තිය මොකද්ද? ඔන්නෝකට අනුකූලව මේ ඇදෙන කාරණාව. ඒක නිසා පින්වතුනි ඔබ මේක මේ අදමයි අපි මේ මුණ ගැහුනේ. මට්ටමේ ඉඳගෙන මේක අහලා අදම මේක ධාරණය කරගන්න පින්වතුනි.
ඔබ හිතන්න පටන් ගන්න මේ සතිය මුළුල්ලේම මේ කාරණාව හිතන්න පින්වතුනි. සතියක් ඇති හොඳටම පින්වතුනි ඔබ මේ කාරණාව හිතුවොත් අපිට වැලේ වැල් නැති වෙනවා. ඒ කිව්වේ ඔබ භාගයක් එනවා පැවිදි වෙන්න පින්වතුනි. ආයි කතා දෙකක් නැහැ ඒකේ. මේ කොච්චර වගකීම් තියෙන අම්මලා තාත්තලා වුණත් මේ ඕනේ තාත්තෙක් මන් දරුවන්ට කොච්චර ආදරේ කිය හිටියද රාන්සාරික ගෑණි අහුණා නම් හොරෙක් කෙනා මක්කලා යනවද මක්කලා යනවද පැනලා යනවද නැද්ද එහෙම නැත්තම් පවුල් දෙකම කන්න පුළුවන් විදියක් හදා ගන්නවද නැද්ද කරනවද නැද්ද ඒක හැබැයි ඒ මට්ටමට ඕනෙකමක් හැදුනොත් මේ නිවන වෙන්නේ ඔබ නිවන කරනවා ඒ මට්ටමට ඕනෙකම හැදෙන්න ඕනේ ඔබ හොඳටම දන්න ඔබ කොච්චර වකීම් තියනවා කීකේ හිටියද ඒ අවශ්‍යතාවය ආවට පස්සේ ඔබ මොනවා හරි ක්‍රමවේදයක් කරහා ඒකට පාර කපා ගන්නවා ඔව්ද නැද්ද ඒක මිනිහෙක් එක්ක පැනලා යන විතර නෙමෙයි ඕනේ එකට ඔබ පාර හදා ඔබට හිතනොත් එහෙම ඔබගේ ළමයා කොළඹ ඉස්කෝලේකට දාගන්න ඕනේ කියලා ඔබ මොනවා හරි ක්‍රමයක් පාවිච්චි කරනවද නැද්ද ඒක කරන්න ඒක හැබැයි අන්න ඒක තමයි ඔබගේ තියෙන බලවන්තකම කියන්නේ ඔය බලවන්තකම නිවනට පාවිච්චි කරන්න ඔබගේ උගත්කම ඔබගේ බුද්ධිමත්කම ඔය ඔක්කොම තියෙන නිසා පින්වතුනි ඔබට වුණා වුණොත් දරුවව කොළඹ ඉස්කෝලේකට දාගන්න ඔබ මොකක් හරි පාරක් ලෑස්ති කරනවා පින්වතුනි ඒකට. ඒ වගේ දිනපු තාත්තලා ඉන්නවා මේ අතරේ පින්වතුනි. සමහර තාත්තලා හිටියා දූලා දෙන්නෙක් ඉන්නේ. හීන්දාරිය දාලා ඉන්නේ නැත්තේ මුල් කාලේ. මොකද දුවෙක්ව අපි ගන්න අවුරුදු 18 වෙනකන් ඉන්න ඕනේ. එතකොට හිතලා බලන්න අවුරුදු 7 8 දූලා දෙන්නෙක් හිටපු තාත්තා කෙනෙක් ගැන. මේ ළඟපාතත් නෙමේ මහා ඈතවල් වල හිටපු අය. දියුණු වෙන්න මහා පුදුම උත්සාහයක් වීරියක් දරපු මිනිස්සු. එතන නෝනත් ඉන්නවා දැන් නෝනට අනගාരികා වෙන්න විදියක් නැහැ. ඔහොම ඉන්න අතරතුර පින්වතුනි මේ අයට මහා පුදුම උවමනාවක් තිබෙච්ච නිසා මේ කාරණාව කරගන්න. ටික ඒ බාධක ඔක්කොම කඩාගෙන ආවා පින්වතුනි ඒන අතරතුර ආරාමෙන් කරුණු සැකසීලා ආවා මොකද ඒ අයගේ තියෙන අදිස්ථාන බලය නිසා ආරාමෙන් කරුණු සැකසීලා ආවා පින්වතුනි පොඩි අයටත් ඉස්කෝලයක් දාලා ආදි වශයෙන් ඒ කටයුතු කරන්න ඒක නිසා අද ඒ තාත්තලා නිදහස් වෙමින් ඉන්නවා මේ ළඟපාතවල වලට ඉන්න පුළුවන්කම වෙලා තියෙනවා පින්වතුනි එහෙ ජීවිතයක් තිබිච්ච අය සමහරට අම්මලා තාත්තලා තාම මෙහෙ කොහේ හරි කැලේ නෙමෙයි දුර මෙහෙනේ කැලේ දුර බැහැර පළාත්වල හිටපු පිරිස පින්වත. දැන් තමන්ගේ අම්මලා තාත්තලා පිරිසත් එක්ක හිටපු පිරිස. නමුත් ඒ අය බුද්ධිය පාවිච්චි කළා පින්වත මේ බුද්ධිය පාවිච්චි කළා දරුවෝ ටිකත් ඔක්කොම ආරාමේ ඉන්නවා. බිරිඳටත් පුළුවන් වෙලා තියෙනවා සීල ශාවිකාවට හරිපත් වෙන්න. දරුවෝ ලොකු වෙනකන් හරි පස්සේ අනගාരികාවක් වෙන්න පුළුවන් විදියක් හදලා දීලා තියෙන නිසා. සමහරට එතුමාලා පින්වතුනි තාම රස්සාවක් කරගෙන ජීවත් වෙනවා. මොකද ඒ දුව පවුල නඩත්තු කරන්න තියෙනවා. නමුත් 99%ක් ජයග්‍රහණය කරලා තියෙන්නේ. නිගමන හිතලා බලන්න. තමන්ගේ නෝනව සීල ශාවිකා කරන්න පුළුවන් වුණා. තමන්ගේ දූලව ඉස්කෝලේට දාන්න පුළුවන් වුණා. ලොකු දුවෙක් හිටියානම් අනගාരികා කරන්න පුළුවන් වුණා. පුතෙක් හිටියානම් අනගාരിക කරන්න පුළුවන් වුණා. ඒ ඔක්කොම හරි. දැන් තාත්තා තාම රස්සාව කරනවා. මොකද ගෙදර ඉන්න දූලට කන්න දෙන්න ඕන නිසා. නමුත් දූලා ඉන්නේ ආරාමයේ රැකවරණය ඇති. 99ක් දිනලා නැහැ. ලොකු පිම්මක්. ඔබ එහෙම කෙනෙක් මුණ ගැහුනොත් එහෙම අහන්න පින්. දැන් ඔබට සාමාන්‍ය ලොකු සල්ලිකාරයෙක් මුණ ගැහුනොත් ඔබ අහන්නේ ඔබ කොහොමද සල්ලි හොයන්න පටන් ගන්නේ? ආදි වශයෙන් අහන්න. අන්න එහෙම කෙනෙක් මුණ ගැහුනොත් පින් උතනිය අහන්න. ඔබ කොහොමද ඔච්චර ලොකු පිම්මක් පැන්නේ කියලා.
එතකොට පළවෙනිට මේ පින්විතනේ උවමනාව. මොකද මේ මිනිස්යන්ට පින්විතනේ මහා පුදුම ගැටක් තියෙන්නේ. ඒක නිසා පින්විතනේ හම්බ කරන්න ඕනේ කාලේ මොනවා හරි කරලා හම්බ කළා. කසාදයක් බඳින්න ඕන වුණා නම් ඔය ඕනේ වෙච්ච එක නා තමයි ඔය බැඳලා තියෙන්නේ. ඒව නතර කරන්න බෑ. මොකද මහා පුදුම වීරයක් තියෙන වෙන. මොකද්ද ඕනේ ඒක කරනවා. අන්න ඒක ඒ අය හරවගත්ත පින්විතනේ නිවනට. ඒක නිසා ඒ පිරිස ඔක්කොම දිනලා ඉන්නේ. අද ඒ දරුවෝ පුදුම විදියට සතුටින් ඉන්න. සමහර අය ඉන්නවා පින්විතනේ පිට රටවල එංගලන්තේ ඉඳලා ආපු අය, ඕස්ට්‍රේලියාවේ ඉඳලා ආපු අය. ඔව් නිකමන හිතන්න බලන්න. සම්පූර්ණ එහි පුරවැසි භාවයල ඔක්කොම තියාගෙන පින්විත. ඒ ඔක්කොම අත්හැරලා මෙහෙ එන්න කොයි තරම් ශක්තියක් ඕනේද? කී දෙනෙක් කියන්නේ නැද්ද යන්න එපා කියලා? කී දෙනෙක් කරුණු පෙන්නලා දෙන්නේ නැද්ද ඔක කරන්න එපා මම මෝට වැඩක් ඔය කරන්න කියලා? නමුත් පින්විතනේ ඔක්කොම අභිභවන්න ලොකු ශක්තියක් තිබුණා මේ මිනිස්සුන්ට. අන්න ඒ අයව පුළුවන් නම් ඇසුරු කරන්න. ඒ අයගෙන් අහන්න ඔයාලා කොහොමද ඔබතුමාට ඔච්චර ශක්තියක් ආයෝ කරගන්නේ කියලා. අද පින්විතනේ දරුවෝ පුදුම සතුටින් ජීවත් වෙනවා. මොකද ඒ දරුවෝ අතර තරංගයක් නැහැ. දරුවෝ ඉගෙන ගන්නවා. තරංග මුකුත් නැහැ. නිදහසේ ජීවත් වෙනවා ඒ දරුවෝ. දහමට අනුකූල ජීවිතයක් ගත කරනවා. පුළුවන් තරම් පින්කම් කරනවා. මම පුදුම සුන්දර ජීවිත ගත කරන ඒ දරුවෝ. නමුත් අර කියපු අයගේ ඔය විශ්වද ඔය කරන්නේ ඔයා මේ එංගලන්තේ දාලා යන්නේ ඔයා ඕස්ට්‍රේලියාව දාලා යන්නේ විකාරද ඔයාට කියපු අය. අද දරුවෝ නිසා පුදුම ගිනි කනවා. දරුවෝ කුඩු ගහනවා. එහෙම නැත්නම් අනාචාරي හැතිරෙනවා ගෑන් ළමයි. ඒ නිසා පුදුම ගින්දරක් කරනවා ඒ මිනිස්සු. ඒ එහෙම කරත් පින්වතුනි එහෙම දුක් විඳින්නත් අනිත් අයට උපදෙස් දෙන්නේ මොකක් කියලාද? මොනවද ඒ කරන්නේ? විකාරද කරන්නේ? මේ වගේ හොඳ රටක් දාලා යන්නේ අයිය ආදිගස. නමුත් මෙහි ආපු ඒ දරුවෝ පින්වතුනි පුදුම සැප විඳිනවා. පින්වතුනි මම ඉස්කෝලේ යන්න 4ට නැගිටලා 4:00 පොත් බෑග් ඉච්චර විතර පොත් බෑග් එකක් කරේ එල්ලගෙන ගිහලා බස් එකට නැගෙන්නේ. ගෙදර ආයේ 5ට. පැය 6ක් ඉස්කෝලේ. නිකන් හිතලා බලන්න පැය 13ක් ඔක්කොම. පැය 7ක් පාරේ. අර පොත් බෑග් එකත් කරේ එල්ලගෙන. පුදුම නිදහස් ජීවිතයක් ගත කරා. අපිත් ඉස්කෝලේ ගිහලා ඉගෙන ගත්ත කෙනෙක්ගේ මේ දරුවෝත් ඉගෙන ගන්නවා. අපි ඉස්කෝලේ ගිහලා ඉගෙන ගත්තා පව් කළා. ඇයි ගහ මරා ගත්තා ඒ ඔක්කොම ඒ පව්නේ වෙන්ගොතුනේ ඔක්කොම. නෝන්ජලේ දැක්කනම් පයින් පාරක් ගැහුව යන ගම. චණ්ඩිය දැක්කට පස්සේ අපි ගියා හඳ නැත්. ඇයි ඔබට මතක නැද්ද ඔය ඉස්කෝලේ ඔක්කොටම ගහපෙක් කෙනෙක්ද? චණ්ඩිය දැක්කම ඒකත් එක ෆිට එක මචං කොහමද කියලා ඉන්නේ. පොඩ අනිත් එක දාගම ඔලුවට එකක් ගහගෙන යනවා. ඔක්කොම පව්නේ ඒක. අද මෙහි ඉන්න දරුවේ තව දරුවෙකුට ගැහුවොත් බැරි වෙලා හරි. ඒක ආරංචි වෙනවනේ පින්විතනේ ආරංචි වෙලා ඒ දරුවට කියනවනේ එහෙම කරන්න එපා කියලා. ඊට පස්සේ එයා ඒක නතර කරනවානේ. එයා වැරදි කියලා දැනගන්නවානේ. නමුත් අපි වැරදි කියලා දැනගත්තේ නෑනේ ඒකම. මොකද අපි ටීචර් කෙනෙකුට පේන කවදාවත් ගැහුවේ නෑ. කාටවත්. අපි ටීචර් කෙනෙකුට පේන කාටවත් ගැහුවා නම් ටීචර් අපිට ගැහුවා. මේ නිසා පින්විතනේ සමහරවිට අපිට කියලා දුන්නේ නෑ පුතේ ඕක කළාම ඕකේ තියෙන මහා පුදුම පාපයක් ඔය කරන්නේ කියලා. පින්විතනේ පාපය කියන වචනේ අපිට අහන්න හම්බුන්නේ නෑ ගොඩක් මේ සමාජයේ. අපි වරදක් කළොත් දඬුවමක් හම්බුණා ඒකට. අපි සර් කෙනෙකුට නමක් කියලා අහුනොත් එහෙම වෙවල් පාරවල කෑවා. නමුත් අපිට කවුරුත් කියලා දුන්නේ නැහැ නේ පින්වතුනි ළඟට කතා කරලා පුතේ. ගුරුවරයෙක් කියන්නේ මෙන්න මෙහෙම කෙනෙක්. මෙන්න මේ වගේ උතුම් කෙනෙකුට ඔය වගේ නමක් කියලා කතා කරලාට පස්සේ පුතාට අධ්‍යාපනය පිළිටන්නේ. ඒ විතරක් නෙමෙයි පුතේ. පුතාට මහා පුදුම අපරාධයක් වෙනවා මෙන්න මේ විදිහට ඔය පරිසම් දෙනවනේ පුතේ. හින්දා ආයි කරන්න එපා කිව්වා නම් පින්වතුනි අර වෙවල් පාරවල 100ට වඩා දරුණු වේවල් පාරක් නේද මුළු ජීවිතේටම ගහපු. නමුත් එහෙම කියලා දෙන්නවා කිව්ව අවුරුත් හිටියේ නෑනේ මේකට. මොකද අපි එහෙම පරිසරයක නෙමෙයි හිටියේ. රැට් රේස් එකනේ අපි හිටියේ හැමෝම. නමුත් මේ දරුවන්ට එහෙම නෑනේ. පුදුම වාසනාවක් නේ උදා වෙලා තියෙන්නේ. හැම එකම ඇත්ත නැත්ත තේරුම් ගන්නවනේ මේකට. චණ්ඩිකම් කරනවා. අර චූටි කෙල්ලෝ ටික පවා චණ්ඩිකම් කරනවා පින්වතුනි ඉස්කෝලේ ඉන්න. පුතාලා තව හොඳයි. දූලා ටික තමයි චණ්ඩි. නමුත් එක වැරද්දක් එක දවසයිනේ කරන්නේ.
ඒ ගුරුවරයෙක් දකින්නව නැත්නම් ගුරුට කොහෙන් හරි ආරංචි වෙනවනේ. ඒ ආරංචි වෙච්ච දවසට පින්විතනේ දරුවන්ව හික්මවනවනේ. ඇත්ත කියලා හික්මවන ගහන්නේ නැහනේ. එහෙනම් බලන්න පින්විතනේ ඔබගේ ජීවිතේට කොච්චර වාසනාවක්ද ඒ උදා වුනේ කියලා. ඒකයි කියන්නේ ඔය කවුරු හරි ඔහොම තීන්දුවක් අරගෙන මේ උතුම් ශාසනය විශ්වාස කරලා භාග්‍යවතුන් වහන්සේ විශ්වාස කරලා භාග්‍යවතුන් වහන්සේගේ උතුම් ශාසනයෙන් අපි නිවෙනවා කියලා අදිස්ථාන කරගෙන පින්විතනේ කවුරු හරි කෙනෙක් ආවන අද මේ වෙනකොට පින්විතනේ හැම කෙනාටම යහපතක් වෙලා තියෙනවා. පිටරටවල ඉඳලා ආපුවයි ඉන්නවා පින්විතනේ මේ වගේ මේ ඈත දුර පළාත් වල ඉඳලා මේ හොඳ සල්ලි තියෙන මිනිස්සු හොඳට ඉගෙන ගත්ත මිනිස්සු මේ. ඇවිදilla මේ කොහේ මේ අහල පහල ගෙයක් දොරක් හදාගෙන ජීවත් වෙනවා. පුදුම වාසනාවන්ත ජීවිතයක් ගත කරන්නේ. ඒකයි ඔබට කියන්න පින්විතනේ මේක වර්ධින පාරක් නෙමෙයි. මේක වර්ධින පාරක් නම් මේ ලෝකේ හරියන පාරක් නෑ. මේ ලෝකේ ඉන්න ලොකුම සල්ලිකාරයෙකුත් පින්විතනේ මේ ළඟ කාලෙක මැරිච්ච. අපි නිකන් ගමුකෝ ඔය ඇමරිකාවේ ලොකු සල්ලිකාරයෙක් නම් කියන්න ඕනේ. මරණ වෙලාවේ කියන්නේ මොකද්ද? මට ඇති වෙන්න දේවල් තිබුණා ඔක්කොම හම්බ කළා. නමුත් මොකක් හරි අඩුවක් තියෙනවා දැන්. කොහේ හරි තැනක මට වැරදුනා කියලා මොකද අන්තිම මොහොතේ මට සතුට නැහැ. කොහේ හරි තැනක වැරදුනා. කොතනද වැරදිලා තියෙන්නේ? මෙන්න මෙතන. ඒ මනුස්සයාගේ ජීවිතේට පින්වතුනි එක භික්ෂුන් වහන්සේ නමක් සම්බන්ධ වෙන්න පිනක් තිබුණා. يعني භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකෙක් ගිහියෙක් හෝ වේවා පැවිදියෙක් හෝ වේවා භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකෙක්ව සම්බන්ධ වෙන්න තිබුණා නම් එක මොහොතක් මේ මනුස්සයාගේ ජීවිතේට. ඒ මනුස්සයා මරණ වෙලාවේ ටික කියන්න ඕනේ නැහැ. මට කොහේ හරි තැනක වැරදුනා කියලා. ඒකයි කියන්නේ පින්වතුනි. මේ සල්ලි කියන එක ඔබ විශ්වාස කරන්න එපා. සල්ලි ඕනේ ජීවත් වෙන්න. ඒක හරි සිව්පස්සේට සල්ලි ඕනේ පින්වතුනි. නමුත් සතුට එන්නේ සල්ලි වලින් නෙමෙයි. ආස්වාදයේ හොයන්නේ සල්ලි වලින්. සතුට සල්ලි වලින් හොයන්න බෑ කවදාවත්. කහවණු වැස්සක් වැස්සත් සල්ලි සතුටෙන් හොයන්න බෑ පින්වතුනි. කහවණු වැස්සක් කියන්නේ ලේසි පාසු එකක් නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ නිකන් උපහැරණ දෙන්නේ නැහැ පින්වතුනි. නකහපන වස්සේන කියන. දැන් කහපන වස්සේන. කහවණු වැස්සක් වැස්සා. ඔය කාමයේ සංසිඳවන්න බෑ කියලා. එන කොච්චර සල්ලි හම්බ කළත් ඔය කාමයේ සංසිඳවන්න බෑ පින්වතුනි. අවසානයේදී මහා ඛේදවාචකයකට මුහුණ දෙන්න වෙනවා. ඔබ හිතලා බලන්න මේ මහා සල්ලිකාර විදිහට මැරිච්ච මිනිස්සුන්ට මොනව වෙලාද කියලාද? දැන් හැමෝම මේ මිනිස්සු ගැන කතා කරනවානේ තාම. අහවල්ලකේ අයිතිකාරයා කියයි අහවල්ලකේ අයිතිකාරයා මෙහෙමයි දිනුනේ ඔක්කොම හරි. කවුද හොයලා බැලුවේ දැන් කොහෙද ඉන්නේ කියලා? මහා ධනයක් රැස් කරලා තියලා ගියා පින්වතුනි ඒක හරි. දැන් ඒවෙන් ලෝකයා ප්‍රයෝජනෙ ගන්නවා. ඒ ඔක්කොමත් හරි. දැන් මේ මනුස්සයාට මොකද උනේ? කවුද මේ මනුස්සයාට පින් ටිකක් දෙන්නේ? කවුද මේ මනුස්සයාව බලන්නේ දැන්? හැම එක්කෙනාම පින්විතනේ chapter close කර කර අයින් වෙනවා ලෝකේ. මිනිස්සු කතා කරනවා ඒ ගැන. සර් ඇල්බර්ට් අයින්ස්ටයින්ට මොකද උනේ? ඔබ තාමත් ඉගෙන ගන්නව නේද එතුමා ගැන? භෞතික විද්‍යාවේ පියා ගිය කිය. හා. මොකද උනේ? කො? සර් අයිසැක් නිව්ටන් කො? නයිට් නාමෙකුත් හම්බුණා දෙන්නටම සර් කියලා කියන්නේ ඒකනේ ඒගොල්ලන්ට. හා. කො? ඔබ හිතනවා සතුටින් මැරුණේ කියලා ඔක්කොම. ඔය ඔක්කොටම කියන්නේ කතාවක් තිබ්බ නේද මේකද? මං කරගෙන ආවම කොහේ හරි තැනක වැරදුනා. ඇයි? සතුටින් නෙමෙයි මැරෙන්නේ. ඇස් දෙක පේන්නේ නැතුව මැරෙන කක ඔය සතුටින් මැරෙන්නේ. කන් දෙක ඇහෙන්නේ නැතුව මොකද රූප බලන්න ඕනේ ඇස් දෙක පේන්නේ නැහැ. ඔහොම මැරෙන කෙනෙක් කොහෙන් සතුටින් මැරෙන්නේ? සද්ද අහන්න ඕනේ කන් දෙක ඇහෙන්නේ නැහැ. කොහෙන් මැරෙන්නේ පින්වතුනි? සතුටින්? අන්න ඒකයි ඔබ තේරුම් ගන්න ඕනේ. පින්වතුනි අපි මහ පුදුම වාග්යවන්තයි වාසනාවන්තයි. පින්වතුනි අපිට මාර්ගයක් තියෙනවා මේකෙන් නිදහස් වෙන්න. ඒ මිනිසුන්ට ඒ මාර්ගය නැහැ පින්වතුනි. ඔබ සුද්දෙක්ව මුණ ගැහුණාට පස්සේ අහන්නකෝ දන්නවද කියලා මාර්ගයක් තියෙනවා කියලා නිදහස් වෙන්න. ඒ මිනිසුන්ට තියෙන එකම එක මාර්ගය තමයි පින්වතුනි මෙන්න මේ පීඩාවෙන් නිදහස් වෙන්න කරන්න තියෙන දේවල්. ඒක නිසා පින්වතුනි මේ මිනිස්සු ෆෝන් නිෂ්පාදනය කරනවා. එක එක જાතිය දේවල් නිෂ්පාදනය කරනවා පින්වතුනි මේ රටවල් වල. ඒ රටවල් වල ඒවා නිෂ්පාදනය කර පින්වතුනි මේ පීඩාවෙන් නිදහස් වෙන්න උපරිමයට උත්සාහයක් දරන. අපේ මිනිස්සු ගිහිල්ලා පින්වතුනි ඒව අරන් ඇවිල්ලා මෙහෙ විකුණනවා.
ත්‍රිපිටකේ විකුණන්න කවුරුත් නැහැනේ. විකුණනවා කියන්නේ විකුණනවා නෙමෙයි. ප්‍රචාරය කරන්න. මේ ධර්ම ප්‍රචාරය කරන්න. ධර්ම ප්‍රචාරය කරන්න කවුරුද ඉදිරියපත් වෙන්නේ නැහැ. ඒකයි ඔබ තේරුම් ගන්න ඕනේ පින්වතුනි කල්පනා කරලා බලන්න මේ මිනිසුන්ට වෙන පිළිසරණක් නැහැ මේ ලෝක සත්‍යය. නමුත් ඔබට පිළිසරණක් තියෙනවා පින්වතුනි. ඔබ දන්නවා අවිද්‍යාව කියන්නේ මොකක්ද කියලා. අවිද්‍යාව නැති කරන්න මොකද්ද කරන්න ඕනේ කියලා. භාග්‍යවතුන් වහන්සේගේ දහම සම්පූර්ණයෙන්ම ඔය ගැන තියෙන්නේ පින්වතුනි. කහවණු වැස්සත් මේක සනීප කරන්න බෑ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. මේක සනීප කරන්න පුළුවන් වෙන විදිහක් තියෙනවා. ඒක කහවණු වලට කරන්න බෑ කියලා පින්වතුනි මේ විදිහ දේශනා කළා. උන්වහන්සේගේ මුළු ජීවිත කාලෙම දේශනා කළේ ඔන්න ඔය ටික. උන්වහන්සේට මහා පුද පූජා කරන අපිට කරන් තියෙන එකම එක දෙයක් නෙවෙයි. උන්වහන්සේ කියපු දේ කරගත්තා නම් අපේ ජීවිතවලට එච්චරයි. උන්වහන්සේ වෙන කිසි බලාපොරොත්තුවක් නැහැ. උන්වහන්සේ මේ ලෝකෙට අද කරු මේ ශ්‍රාවක පරම්පරාව පිළිගෙන ඔන්න ඔච්චරයි බලාපොරොත්තු වෙන්නේ. හරි ශ්‍රාවකයෙක් නම් භාග්‍යවතුන් වහන්සේ. තමන්ගේ වැඩේ කරගෙන අනිත් අයට කරගන්න උදව් කරන එක එච්චරයි. ඒක නිසා පින්වතුනි ඔබට විතරක් තියෙන මාර්ග දෙකක් අනිත් මිනිසුන්ට තියෙන එක මාර්ගයයි. ඒ මාර්ගය පළක් ඇති මාර්ගයක් නෙමෙයි. නමුත් මේ මිනිසුන්ට ඔච්චරයි තියෙන්නේ පින්වතුනි. ඒක නිසා තියෙන එක කොහොම හරි කරගන්න තමයි මේ මිනිස්සු හදන්නේ. ඔබ දන්නේ නැතුණාට පින්වතුනි ජපානයේ වගේ රටවල් වල දැන් සියදි විනාශා ගැනීමේ රේට් එක ගොඩක් වැඩි වෙලා. හේතුව පින්වතුනි මේවා කර ඇවිල්ලා පින්වතුනි එක තැලකට ආවට පස්සේ එතනින් එහාට යන්න බෑ. කොහොමද දැන් ආස්වාද ලබන්නේ පින්වතුනි? දැන් මේකෙන් ආස්වාද ලැබුවට පස්සේ ආයෙකින් ලබන්න බෑනේ පින්වතුනි. ඔබ දන්නවද දිගටම පරිප්පු කෑවොත් එහෙනම් මොකද වෙන්නේ? සතියක් එක දිගට පරිප්පු කන්න පුළුවන්ද? කොච්චර ආස වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ පින්වතුනි? දැන් වෙන මොන හරි කන්න හිතෙනවා. එහෙමයි ක්‍රමයෙන් පින්වතුනි. මේ කොච්චර කරත් නිවෙන එකක් නෙමෙයි මේ. දේවල් වලට මාරු වෙන්න හිතනවා. මීට වඩා හොඳ එකක් ඕනේ වෙනවා ඊට පස්සේ. කාටද කළුසුදු ටීවී බලන්න පුළුවන් දැන්? කළුසුදු ටීවී මතකද? කළුසුදු ටීවී. ඔබ පොඩි කාලේ ඔබේ ගෙදර කළුසුදු ටීවී එකක් නේද තිබුණේ? දැන් ගෙන බලන්න පුළුවන්. පුළුවන්ද? අඟල් 16 ටීවී එකක් මුලින් බලන්නේ නැති නේද ඔබ? දැන් ගෙදර තියෙන කීයද 54ද 64ද 124ද කීයද තියෙන්නේ? දැන් 128 ටීවී එකක් තියෙනවා නම් ඔබට පුළුවන් ආයි 16 එකක් බලන්න. පුළුවන් ද පින්වතුනි ඩිග්‍රේඩ් කරගන්න ඔබගේ ජීවිතේ? එහෙම කරන්න බෑ කවදාවත්. එන්නේ ඉස්සරහට යන්න වෙන්නේ පින්වතුනි. හෝම් තියටර් එකක් හදාගන්න වෙනවා ගෙදර අන්තිමට පින්වතුනි. දැන් හෝම් තියටර් එකක් හදාගෙන දැන් ඒක චිත්‍රපටි බලන එක නේද ඊළඟට මොකද්ද කරන්නේ? ඒක දෙනවනේ කෙලවරකට. මොකද තාක්ෂණයට එච්චර වේගෙන් දියුණු වෙන්න බෑ පින්වතුනි. ඔබ දන්නවනේ ටීවී එකක් හදනවා කියන එක ලේසි වැඩක්ද පින්වතුනි? කලසුදු ටීවී එකෙන් මරණ ටීවී එකකට මාරු වෙන විද්‍යාඥයෝ කොච්චර මහන්සි වෙනවද පින්වතුනි? දීත දාස් ගානක් ඒ වෙනින් බිලි වෙලා පින්වතුනි මහා පුදුම මහන්සියක් වෙලා අවුරුදු ගානක් තිස්සේ පරීක්ෂණ පවත්වලා තමයි පින්වතුනි යන්තම් ඔය එක පොඩි කාලය එකක් වෙනස් කරගන්නේ. ඕක බලන මනුස්සයාට පින්වතුනි අද මේක බැලුවා දැන් හෙට තව එකක් ඕනේ. දැන් ඔබ චිත්‍රපටියක් බලන්නේ පැය දෙකමාරක්. හින්දි එකක් නම් ඉංග්‍රීසි එකක් නම් පැය එකමාරක්. අපි හිතමු. ඔය චිත්‍රපටිය පැය එකමාරද ගෙවුවේ? දැන් ඔබ පැය එකමාරෙන් බලලා ඉවර කරනවා. නියම චිත්‍රපටියකට සීල් එකක් ගන්නවා. නැත්නම් වැඩක් නැහැ. ඒ වගේ හොස් සීල් එකක්. දැන් ඔක පැය එකමාරද ඔය හදලා තියෙන්නේ. පින්වතුනි අවුරුද්දක් තිස්සේ හදපු ෆිල්ම්ස් ඔය. දෙකක් තිස්සේ තුනක් තිස්සේ හදපු ෆිල්ම් සමහර විට. අවුරුද්දක් තිස්සේ හදපු ෆිල්ම් එකක් පැය එකමාරකින් බලලා පින්වතුනි ආයි බලන්න නැතුව ඉන්නව නේද ඔබ? එකම ෆිල්ම් එක දෙපාරක් සාමාන්‍යයෙන් බලන්නේ නැහැ නේ. ඒක ඉගෙන ගන්න දෙයක් තිබ්බොත් බලයි තමයි භාෂාවක් ඉගෙන ගන්න නම් බලයි. එහෙම නැත්තම් ඒ ෆිල්ම් එකයි බලන්නේ නැහැ නේ. ඉතින් බලලා ඉවරයි. අවුරුද්දක් තිස්සේ මිනිස්සු හදව ෆිල්ම් එක ඔබ පැය එකමාරෙන් බලලා ඉවර කළා. ඉවර කළා පින්වතුනි දැන් ඔබට ඊළඟ දවසේ බලන්න තව එකක් ඕනේ. එහෙනම් ඔබගේ ජීවිතේ ඔබට ෆිල්ම් පෙන්වන්න පින්වතුනි මේ මිනිස්සු අවුරුදු කීයක ඉඳලා ලෑස්ති වෙන්න ඕනේද? අන්නේ විදිහට පින්වතුනි මේ විද්‍යාඥයන්ට බෑ ඔබට ඕන දේවල් නිර්මාණය කරලා දෙන්න. ඒක නිසා පින්වතුනි මේ මිනිස්සු දැන් ඇවිල්ලා තියෙන එක ඉමකට. තවදුරටත් මේ මිනිසුන්ට පින්වතුනි මේ මිනිසුන්ගේ අර දැනෙන පීඩාව දරා ගන්න බෑ. මොකද ඒවට දැන් කරන්න දේවල් නැහැ. ඒක නිසා පින්වතුනි මේ මිනිස්සු දැන් හිතාගෙන ඉන්නේ. එල්ලිලා මරණයට පස්සේ ප්‍රශ්න ඉවරයි. මොන හරි සියද විනාශා ගත්තට පස්සේ ප්‍රශ්න ඉවරයි.
ඒක නිසා පින්විතනි මිනිස්සු සීද විනාශ ගන්න පැත්තට යොමු වෙලා තියෙනවා. මම ඉතින් වෙලාවකට හිතනවා මෙතන බල්ලු වගේ ඉතින් සද්ද නැති හිටියනම් ඉවරයි කියලා. අපිත් සද්ද නැති ඉන්නයි තියෙන්නේ කියලා. ඉතින් බල්ලු වගේ ඒ ලෝකෙට එනවා මොනවා හරි කරනවා මැරලා යනවා ඉතින්. එනිසා අනිත් පැත්තෙන් ආයෙ හිතට වද දෙනවා එහෙම කරන්න හොඳ නැහැ මේ මිනිස්සුන්ට යහපතක් කරන්න එපා කියලා. ඔබ හිතලා බලන්න මේක ඉතින් ඔබ අතහැරලා දැම්මොත් අපි කැමති එකක් කරගෙන යන් ඔහම යන් ඉතින් පුළුවන් විදිහට කරගෙන යන් කියලා. ඒ ඔබගේ පුණ්‍ය ශක්තිය සාපේක්ෂව අපි මොකක් හරි ඉතින් පුරව පාරමිතා ශක්තිය එන්නදී භාග්‍යවතුන් වහන්සේ කොටසක් ඇදලා දෙන්න. හිතෙන්නේම නැහැ පිටුදේ මේ දේශනාවක් කරන්න හරි මේ මිනිස්සෙක් මොන ගැහුණත් ඇද්දි විනාඩි 5ක් කතා කරන්න. පිටුදේ පුළුවන් නම් එතනින් නිදහස් කරන්න තමයි හදන්නේ. ඉතින් ඔබ නිදහස් වෙන්න උත්සාහ කරන්න පිටුදේ. අපි ඔබව නිදහස් කරන්න උත්සාහ කරන වගේ 10න් පංගුවක් ඔබට තිබ්බනම් ඇදිනේ ඔබට නිදහස් වෙන්න. මේ ඌමනාවෙන් මේ ඌමනාවෙන් 10න් පංගු ඌමනාවක් හදා ගන්න ඔබ නිදහස් කරගන්න. ඔබ මාව නිදහස් කරන්න එපා. ඒක මම බලා ගන්න. ඔබ නිදහස් කරගන්න. මේවා දැකලා මේකේ තියෙන සත්‍යතාවය දැකලා අපිට මේ chance එක තියෙනවා අපිට පුළුවන් නිදහස් වෙන්න. අපිට භාග්‍යවතුන් වහන්සේගේ පිළිසරණ තියෙනවා. අපිට පුළුවන් මේ අවිද්‍යාව නැසන්න පිටින් අවිද්‍යාව නැසන අනිත්‍ය දුක්ඛ අනාත්ම දේශනා කරලා තියෙනවා භාග්‍යවතුන්. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන්නේ අවිද්‍යාව නැසන මඟ. අපි නිතරම අනිත්‍ය දුක්ඛ අනාත්ම ගැන කතා කරනවා පිටින්. ඔබ මෙහි ආවනම් අනිත්‍ය දුක්ඛ අනාත්ම ගැන තමයි කතා කරන්නේ. ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන එක පැහැදිලි වෙන්න පිටින් මේ අවිද්‍යාව දුර වෙනකොට මේ තණ්හාව දුර වෙනවා. මේ අද්දුට ප්‍රත්‍යක්ෂ දේවල් කියන්නේ පිටින්. ඒ කාලේ තිබිච්ච තරම් තණ්හාවක් දැන් නැහැ නේ අපිට ජීවිතේ. මේ තණ්හාව අඩු වෙන තරමට මහා පුදුම සැහැල්ලුවක් නේ ජීවිතේ තියෙන්නේ පිටින්. ඔබ හිතලා බලන්නකෝ මේ අඬ ජීවත් වෙනව නෙමෙයිනේ අපි පිටින්. ඔබට මවා ගන්න පුළුවන් ද ගුරුහාඳුර අඬනවා කියලා. කවුරු මලහම අඬයිද ගුරුහාඳුර? කාගේ හොඳ කියනකොට නම් ඇඬෙනවා. ඒක ඉතින් තිබිච්ච පුරුද්දක්. කඳුළු වෙනවා ඇද්දකට. හොඳ කියද්දි කාගේ හරි. කාවරේ එල්ලල මරුවා කියලා එන්නේ නැහැ නේ කඳුළු. දුකට කඳුළු වෙන්නේ නැහැ ඇස් වලට පෙඟත. අතන හොඳ කියන එකට ඇලිලා ඉඳලා පොඩ නිය ඇහැ තෙමිලා යනවා හොඳ කියද්දි කාගේ හරි. ඒවත් දෝෂ වෙන්නේ නැති. ඒ දෝෂ නසා ගන්න ඕනේ. හොඳ කියන්න බෑනේ. හොඳ කියන එක හොඳයි කියන්න බෑනේ. හොඳ කියන්නේ හේතුක ඵලයක්. ඉතින් ඔබ තේරුම් ගන්න පිටුනේ මේ අවිද්‍යාව තෘෂ්ණා දුර වෙන්න අපිට කලින් දැන් නිකම හිතලා බලන්න දැන් අපි ඔය බොහොම තරුණ කාලේ පිටුනේ හිටපු ජීවිතේ ඉඳලා එකපාරට පැන්න නම් එහෙම පැවිදි වෙන්න. අඬ තමයි පැවිදි ජීවිතේ ඉන්න වෙන්නේ. ඒකට හේතුව පිටුනේ ඒ කාලේ තිබිච්ච අවිද්‍යාවත් එක්ක බැලුවට පස්සේ පිටුනේ දේවල් ඕනේ. හැම දෙයකටම තණ්හා කරනවා. ඒ තණ්හා කරන හැම එකක්ම ඕනේ. ඉතින් ඕනේ නමුත් පැවිදි ජීවිතේ ඒව නැහැ. එතකොට එන විඳෝ තමයි ඉන්න වෙන්නේ පිටුනේ. නමුත් ධර්ම අවබෝධ කරනකොට පිටුනේ ඒව ඕනේ නැති වෙලා යනවා. අපිටවත් හිතා ගන්න බෑ පිටුනේ ඒ කාලේ ඕනේ වෙච්ච දේවල් දැන් ඕනේ නැත්තේ ඇයි කියලා. විශ්වාස කරන්නත් බෑනේ පිටුනේ ඒ කාලේ ඕනේ වෙච්ච දේවල් දැන් ඕනේ නැහැ කියනවා. ඕනේ නැති නිසා මිසක් පිටුනේ අනේ ඕනේත් නැහනේ. මොනවා කරන්නද ඉතින් අපි පැවිදිලා නේ. ඔය හිතනවාද එහෙම හිතනවා කියලා එක මාත්‍රයක්. ඒ කියන්නේ ලෝකේ ඉන්න ලස්සනම ගෑනු කෙනාව කතාද බඳපු කොල්ලෙක් මෙහි ආවොත් එහෙම බෙන්ගතුනේ අපිට හිතනවා අනේ උඹට තිබිච්ච chance එක කොල්ලෝ. ඈ ඔබට හිතනවාද එහෙම හිතේ කියලා? නම් බෙන්ගතුනේ ලෝකේ ඉන්න ලස්සනම කෙල්ල පස්සේ යන්නත් අපිට උවමනාවක් තිබුණා නේ ඒ කාලේ. ඒකයි මම ඔබට කියන්නේ පිටුනේ.
මේ ධර්මය වෙනස් කරනවනේ ජීවිතේ. ඔබ ඔහොම තියන්නේ නැහැ. මේ ධර්මය ඔබ ඇසුරු කරන්න පින්විතනි ඔබගේ මේ ප්‍රශ්නෙට විසඳුමක් එනවා. ඔහොම හිටින්නේ නැහැ හැමදාම. හැබැයි ධර්මය ඇසුරු කරන්න ඕනේ. ඔබ මේ විදිහට ප්‍රශ්න උත්තර ගන්න ගියොත් එහෙම ප්‍රශ්න වලට මක් වෙනවා. එතකොට ප්‍රශ්න වැඩි වෙනවා. ඒක කිව්වේ සම්මා ආජීවය කරන්න. මිත්‍යා ආජීවය කරන්න එපා. නමුත් මිත්‍යා ආජීවය නොකර ඉන්න බෑ. ගිහි ජීවිතේ ඉඳ ඇත්තේ. මොකද ගුරුවරයෙක් නැහැ ළඟ Tamanට පීඩාවක් වෙන වෙලාවට පිටට. අනිත් ඒවා ඔක්කොම තියෙනවා. දැන් බලන්න පින්වතුනි ශාසනයේ ස්වභාවය. ශාසනයේ ගුරුවරු ඉන්නවා අනිත් ඒවා නැහැ. ගිහි ජීවිතේ ගුරුවරු නැහැ අනිත් ටික ඔක්කොම තියෙනවා පින්වතුනි. බලන්න මේ දෙක හැදිලා තියෙන හැටි. එකක් සම්මා ජීවිතයට නැඹුරු වෙලා තියෙනවා අනිත් එක මිත්‍යා ජීවිතයට නැඹුරු වෙලා තියෙනවා. ඒකයි අපි ඔබට අනුමත කරන්නේ පුළුවන් නම් පැවිදි බිමට ඇතුල් වෙන්න. තමන්ව පුළුවන් තරම් හිර කරගන්න කියලා මේ පැත්තට. භාග්‍යවතුන් වහන්සේ මේ ක්‍රමය අනුගමන වදාළලා තියෙන පිටුදින ශාසනයක් ඇති කලේ මේක කරන්න ලේසි වෙන. ගුරුවරයා ඉන්නවා ඊටු ටික නැහැ.